ආයුබෝවන් කියලා පිළිගන්නවා ඔබ සියලු දෙනාම PB Home YouTube නාලිකාවට. බස්නාහිර පළාතේ ගොඩක් වැදගත් නිදහස් නිഷ്කලංක පරිසරයකින් පදිංචි වෙන නිවසක් හොයන ඔයාට තමයි මේ වටිනා ආරංචි අරගෙන ආවේ. ඉතින් ඔයා තාමත් PB Home YouTube නාලිකාව subscribe කරලා නැත්නම් දිනපතා මේ වගේ දැන්වීම් නරඹන්න අපිව subscribe කරලා තියාගන්න කියලා ගොඩක් ආදරෙන් මතක් කර සිටිනවා. ඉතින් අද අපි අරගෙන ආවේ අතුරුගිරිය ප්‍රදේශයෙන් විකිණීමට තියෙන සුන්දර නිවසක් පිළිබඳ විස්තර. අතුරුගිරිය මිලේනියම් සිටි එකේ තමයි මේ නිවස පිහිටලා තියෙන්නේ. හෝමාගම කඩුවෙල 697 බස් පාරට මීටර් 800ක් දුරින් පිහිටලා තියෙන මේ නිවස ඉදි කරලා තියෙන්නේ පර්චේස් 10කින් සමන්විත ඉතා වටිනා ඔප්පුවක් සහිත බිම් කොටසක. මේ නිවස සාලය, නිදන කාමර තුනක්, නාන කාමර දෙකක්, මුළුතැන් ගෙයක්, වැරැන්ඩාවක් සහ අලංකාර උද්‍යානයකින් සමන්විත වෙනවා. වාහන තුනක් නැවැත්වීමට පහසුකම් තියෙනවා. අඩි 20ක පුළුල් ප්‍රවේශ මාර්ගයක් නිවස ගාවටම තියෙනවා. විදුලිය, ජලය ඇතුළු යටිතල පහසුකම් වලින්ද සමන්විත වෙනවා. ඒ වගේම මාලබේ නගරයට කිලෝමීටර් 6.5ක් දුරින් සහ අතුරුගිරිය අධිවේගී විසුමට කිලෝමීටර් 3.5ක් දුරින් තමයි නිවස පිහිටලා තියෙන්නේ. ඉතින් කොළඹ නගරයට ආසන්නයේ පදිංචි වෙන්න වැදගත් ස්ථානයක නිවසක් ඉඩමක් හොයන ඔයාට මේ වටිනා නිවස රුපියල් ලක්ෂ 160කට මිලදී ගන්න පුළුවන්. මිල ගණන් සාකච්ඡා කරන්න වගේම ඔයාට තවත් තොරතුරු ලබා ගන්න අවශ්‍ය නම් මේ වීඩියෝ එකේ පහතින් දිස්වෙන දුරකථන අංකයට ඇමතුමක් දීලා තවත් විස්තර ලබාගෙන ඉඩම හා නිවස පරීක්ෂා කරන්න පුළුවන්. බොහොමත්ම ස්තුතියි.